කමල් අංකල් ලංකාවේ ඉඳන් 400 ඉර ගෙදර තව වෙන්නේ නැහැ. ඉර ගෙදර ගියොත් මේ නම්බර හම්බ වෙන්නේ. Hi friends! අද මම ඔයාලව එක්කගෙන යන්නේ දුබායි වල තියෙන Waterfront මාකට් එකට. මේ මාකට් එකේ විවිධ මාකට් වර්ග කිහිපයක් තියෙනවා. ඒ අතරින් ප්‍රධානම සහ ප්‍රසිද්ධම මාකට් එක තමයි ෆිෂ් මාකට් එක. ඒ වගේම vegetable මාකට් එකක්, grocery මාකට් එකක් සහ Lulu Hypermarket එකක් මේ Waterfront මාකට් එකේ තියෙනවා. අද අපි මුලින්ම යන්නේ ෆිෂ් මාකට් එකට. අපි සාමාන්‍ය මාසයකට වතාවක් මේ මාකට් එකට එනවා. මේක තමයි ඩුබායි වල තියෙන විශාලතම ෆිෂ් මාකට් එක. ඒ වගේම ඊටාම අඩු මිලට අලුත්ම මාළු මෙතනින් ලබා ගන්න පුළුවන්. මේ ෆිෂ් මාකට් එක ඇතුලේ ෆිෂ් වලට අමතරව බිත්තර වෙනම, මස් වර්ග වෙනම සහ කරවල වර්ග වෙනමත් විකුණන්න තියෙනවා. ඒ වගේම ෆිෂ් ගන්න අයට ක්ලීනින් ඇන්ඩ් කටින් ඒරියා එකක් තියෙනවා. මේ ෆිෂ් මාකට් එකේ තියෙනවා ලංකාවේ සෙල් එකක්. මේ සෙල් එකේ අංකය තමයි අංක 400. මේක වැඩ කරන ලංකාවේ අංකල් කෙනෙක්. ඉතින් ඔයාලා ෆිෂ් මාකට් ආව අනිවාර්යෙන්ම අංක 400 සෙල් එකට ඇවිත් යන්න අමතක කරන්න එපා. මේ ඉන්නේ අපේ කමල් අංකල් ලංකාවේ ඉඳන් 400 ඉර ගෙදර තව වෙන්නේ නැහැ. ඉර ගෙදර ගියොත් මේ නම්බර හම්බ වෙන්නේ.
අපි දැන් මාළු කරවලා අරගෙන ඉවරයි. දැන් අපි යන්නේ ෆිෂ් කටින් යන ක්ලීනින් ඒරියා එකට. අපි මෙතනට ගියාම අපි පොලිමේ ඉඳලා මාළු ටික ලබා දීලා අපිට කපන්න ඕන විදිහ සිද්ධ කරන්න ඕන විදිහ කිව්වහම අපිට ටෝකන් එකක් දෙනවා. සාමාන්‍ය මාළු කිලෝ එකක් සිද්ධ කරන්න සහ කපන්න දිනාම් 2.50ක් වගේ මුදලක් යනවා. රුපියල් වලින් නම් රුපියල් 100ක් වගේ. එතන වෙනම කවුන්ටර් කිහිපයක් තියෙනවා. මේ කවුන්ටරෙන් කවුන්ටර් දෙකක් තියෙනවා කාන්තාවන්ට වෙනම වෙන් කළා. ඒක ඉතාම ලේසි. ඉතින් මේ ටෝකන් එක ලබා ගත්තට පසු අපේ මාළු ටික සිද්ධ වෙලා එනකන් අපි මෙතන ඉඳන් බලාගෙන ඉන්න ඕනේ. අපි යන්නේ දැන් ෆෘඩ් ඇන්ඩ් වෙජිටබල් මාකට් එකට. සාමාන්‍යයෙන් නම් අපි මෙතනින් බඩු ලබා ගන්නේ නැහැ. අත්‍යවශ්‍යම දේවල් තිබ්බොත් ලබා ගන්නවා හැද. මොකද එළිය ගණන් වලට වඩා සාමාන්‍යයෙන් මේකේ ඇතුලේ ගණන් ටිකක් වැඩි. ඉතින් මම හිතනවා ඔයාලා මගේ වීඩියෝ එක එන්ජොයි කළා කියලා. ඔයගලන්ට වැදගත් වුණා කියලා. එහෙනම් ඔයාලා travel with Ruwaa subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම මගේ වීඩියෝස් like කරන්න, comment කරන්න, share කරන්න.